ඔන්න බලන්න වර්ගානම් වලට තමයි මේක එකතු කරගන්න හදන්නේ. දැන් මාජිකට දෙකක් එකතු කරගන්නවා. ඔන්න බලන්න ලෙමන් ග්ලාස් එකමාරක් එකතු කරගන්න ඕනේ. ලෙමන් ග්ලාස් එකමාරයි. අනුවරණ දැන් එකතු කරගන්නේ තක්කාලි පේස්ටි තමයි. තක්කාලි පේස්ටි පැකට් එකක් එහෙම පිටින්ම එකතු කරගන්න ඕනේ. ඒක තියෙන වතුර ග්ලාස් දෙකක් එකතු කර ගන්නවා. දැන් අර ලෙමන් එකතු කරගත්ත ග්ලාස් එකෙන්ම වතුර ග්ලාස් දෙකයි. දැන් සේතුන් ඔයිල් එකතු කර ගන්නවා. ඔන්න බලන්න ඔලිව් තෙල් ග්ලාස් එකක්ම එකතු කර ගන්න ඕනේ. බෑෂ් ඔය තව පොඩ්ඩකුත් එකතු කරගත්තා. ඒ මොකද අපේ වර්ගානම් බොතල් එකමාරක් තමයි හදාගත්තේ. එක හන්ද තමයි ඔක තව පොඩ්ඩක් වැඩි කරගත්තේ. නැත්නම් ඒ එකතු කරපු විදිහටම තමයි එකතු කරන්නේ. තෙල් ටිකක් වැඩි කරගත්තා. සීනි හැඳි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි කාපි සීනි හැඳි 10ක් තමයි එකතු කරගත්තේ. 10ක් එකතු කරගත්තේ මොකද අර ටිකක් වැඩිපුර තියෙන හන්ද තමයි. නැත්නම් 8ක් එකතු කරගත්තා නම් ඇති. वाहिद बोतल सवे तेमानिया कापी सा चलो सिक्कर बताती सिताती සිත් එක බෝතලයකට නම් හැඳි 6ක් විතර තමයි කව දාන්නේ. දැන් මේ ටික මේක ලිපේ තියලා උණු කරන්න ඕනේ. උණු කරලා ඉවර වෙලා තමයි අපි එකතු කරගන්නේ. අපේ මැල්කුක් එකට එකතු කරලා තඹගන්නේ. ඔන්න බලන්න මේ විදිහට අලපෙටි කපලා එකතු කරගත්තා. කැරට් එකතු කරගත්තා. අල එකතු කරගත්තා. දැන් ඉතින් දැන් හොඳට මේ ටික මේ මිශ්‍රණය හොඳට සීනි ටික දිය වෙන්න තැම්බුණාට පස්සේ තමයි අපි මැල් කුක් වලට එකතු කරගෙන තඹ ගන්න ආපහු. මාචි කලස් ඔන්න බලන්න දැන් හිරවෙන්න වහන්න ඕනේ. පිඟන් දෙකක් තුනක් බර පිඟන් දෙකක් තුනක් තියලා හිට හිරවෙන්න වහන්න ඕනේ. ඔන්න බලන්න අපේ මැල් කුක් එක දැන් තැම්බිලා තියෙනවා. सीली वाही मूडी पड़ूंगा इधर भैया சொல்லுங்க भैया ये साइलेंट आया नहीं जी ओवर देना ඔන්න බලන්න මේ විදිහට තමයි ඔන්න අපි මැල් කුක් එක හදාගත්තේ.